හිතවත් අයගෙන් මං ඉල්ලා සිටිනවා මේ මම ඇවිල්ලා තෙරපිස්ට් කෙනෙක්. අවුරුදු 20 ගානක විතර නිල ශාස්ත්‍රය සම්බන්ධ මම තෙරපි කරන කෙනෙක්. මම හොඳ වෛද්‍යවරයෙක් කියලා ඉගෙන ගත්ත කෙනෙක්. ගොඩාක් දුරට මං කරන තෙරපි වල ෆුට් එක, හෙඩ් එක, බොඩි එක තුල තමයි ඒ තමයි මං කරන්නේ. ඒවා තුල අපි ඇඟේ තියෙනවා සමහරක් අය වේදනා ස්ථාන තියෙනවා. ඒ වේදනා ස්ථාන වලට හේතුව ඇවිල්ලා අපේ ඇඟේ යම් යම් ගැටි ඇති වෙනවා ව්‍යායාම කරන අය සහ නොකරන අය දෙගොල්ලොම. එතකොට ඒ ගැටි හැදුනහම ගොඩක් අය වෛද්‍යවරු ගාවට යනවා. ඒවල පේන් කිලර්ස් තමයි දෙන්නේ. නමුත් ඒවා පේන් කිලර්ස් දුන්නට පස්සේ ඒක තාවකාලික විසඳුමක් විතරයි. පස්සේ ආයෙමත් ඒ වේදනාව එනවා. නමුත් මම ඉගෙන ගත්ත ශාස්ත්‍රය අනුව ඒ පේන් කිලර්ස් වලට හේතුව ඇඟේ තියෙන ඒ නොට්ස් වර්ගයක් තියෙනවා. ඒවා අයින් කරන එක. ඒවා අයින් කරාම පේන් කිලර්ස් පේන් එක සම්පූර්ණ හොඳ වෙනවා. සහ ඒ වගේම ෂෝල්ඩර් එක ගොඩක් ප්‍රශ්න තියෙන අයට විසඳුමක් තියෙනවා. මොකද ඒකට හේතුව මේ මසල්ස් වල තියෙනවා නහර දෙකක් තියෙනවා, ප්‍රධාන නහර දෙකක්. සහ මේ ෂෝල්ඩර් වල තියෙනවා ගැටි වගයක් තියෙනවා. ඒවා අයින් කරාම සම්පූර්ණ හොඳ වෙනවා. ඉතින් ඒ වගේම මං හෙඩ් එක කරනවා. හෙඩ් එක ඇවිල්ලා හෙඩ් එකේ ගොඩාක් දුරට මං කරන්නේ ෆෝලින් හෙයා වලට කරනවා, ස්ට්‍රෙස් එකට කරනවා, ඇස් වලට කරනවා. මොකද ඒ ඔළුවේ තියෙන ප්‍රෙෂර් පොයින්ට්ස් වගයක්. ඒවා අනුව තමයි මං කරන්නේ. ඉතින් ඔබ කැමති නම් මේ තුන් වර්ගයෙන් මම කරන්නේ නිල ශාස්ත්‍රය අනුව. ඒක නිසා ඔබට වෙන්න පුළුවන්. මම මගේ සේවා ස්ථානය තියෙන තලවතුගොඩ පෙරසංසක උඩතට්ටුව නම්බර 250 D එක. මගේ ටෙලිෆෝන් නම්බර මම 071 22 81 430 නැත්නම් 077 9 77 0 1 1 7 මේවට කෝල් එකක් දෙන්න කියලා ඉල්ලා සිටිනවා. රයිට්. බොහොම.